ඉන්දියන් සාගරය මධ්‍යයෙන් නිම නොවන සුන්දරත්වයකට ජීවමාන සාද කරගත් දේශයක්. බණ ගැහෙන හදවතක රිද්මය එක් කර පුරාණ සම්ප්‍රදායන්ට ජීවය සපයන ස්ථානයක්. මනස පුබුදුවන දීප්තිමත් වර්ණවල සිට සිත නිවාලන සන්සුන් වර්ණයන් දක්වා පාරම්පරිකව බෙදා ගන්නා එකමුතුකමේ විස්මය කියා පාන රාවණා දේශයේ සිංහාවලෝකනයයි මේ. වෙස් මුහුණේ කලාත්මක භාවයට පණ පොවන සාම්ප්‍රදායික ඇඳුම් පැළඳුම් පාරම්පරික අනන්‍යතාවේ අරුමය විදහා පාන විට එයට ජීවය එක් කරන ලාංකික බෙර තාලවල සෞන්දර්යය එහි සාක්ෂිකරුවෙකු වන කිසිවෙකුට අමතක නොවනු ඇත. ජීවිතයේ සරල බව වටහාගෙන ආර්ය සිංහල සාරධර්ම සහ සිරිත් විරිත් එකට මුසු වන සන්ධ්‍යාවක රස නහර පිනා යන සුවඳට වග කියන කුළුබඩු සොබාදහමත් ලාංකීය සම්ප්‍රදායත් අතර ලෙන්ගතුකමට සාක්ෂි සපයනවා ඇති. එකී මෙකී සියලු සාධක මතකයන්ට වඩා වැඩි යමකින් ඔබේ හද කෙස්මට සංග්‍රහ කරන විට ශ්‍රී ලංකාද්වීපය කාලය හරහා ඔබේ ආත්මය රැගෙන යන්නට සුන්දරම නවාතැන් පල වෙනවා. නුවන් මානයි..